ආයුබෝවන් කියලා ඉතින් පිළිගන්නවා අදත් අපේ ගවේෂණයෙන් ඔබට YouTube channel එකට සූදානම් අදත් ලෝකය පිළිබඳ අලුත් තොරතුරක් ඔබ හමුවේ බෙදා ගන්න. ඉතින් වැඩි කතා බහක් නැතුව අද අපි යමු අපේ වීඩියෝ එකට. අද අපි කතා කරන්න යන්නේ රෑට පාඩම් කරන අපේ නංගිලා මල්ලිලා අයියලා අක්කලා වගේම ඕනෙම කෙනෙක්ට වැදගත් වෙන නයිට් ස්ටඩි රූටින් එකක්. මුලින්ම ඩුවොෂ් එකක් දාගන්න. ඉතින් දෙවැනි එක තමයි ඉස්සෙල්ලාම ඔයා සැහැල්ලු ඇඳුමක් ඇඳගන්න. 3. ඩිනර් එක පරක්කු වෙලා ගන්න. එතකොට වැඩි වේලාවක් ඇහැරලා ඉන්න පුළුවන්. කලින් කෑම කෑවම නිදිමත වැඩි. අංක 4 තමයි සැරින් සැරේ වතුර බොන්න අනිවාර්යයි. විනිවිද පේන වීදුරු බෝතලයක් තියෙනවා නම් ගොඩක්ම හොඳයි. වතුර බොන එක කොහොමත් හොඳයිනේ. තියෙනවා නම් විතරක් නයිට් ලෑම්ප් එකක් යූස් කරන්න. මේක ඇස් වලට හොඳයි වගේම ඔයාලට ඔළුවේ කැක්කුම එන එක යම් තාක් දුරකට මේක වළක්වාලනවා. ලේසිම සහ ආසම වැඩෙන් පාඩම් කරන්න පටන් ගන්න. මේකෙන් ඔයාට පාඩම් කරන්න ආසාවක් ඇති වෙනවා. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ දිගටම කරගෙන ගියොත් ඔයාටත් ඔයාගේම වෙනසක් දැනේවි. ඔයගොල්ලොත් මේ ක්‍රමයට කැමති නම් ඒ වගේම මේ ක්‍රමේ අඩුපාඩු තියෙනවා නම් යටින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඕගොල්ලෝ දන්න දේවලුත් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් අපිව ලයික් කරන්න. ඒ වගේම චැනල් එකට අලුත් කෙනෙක් නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාට මේ වගේ වැදගත් වීඩියෝ දිගටම බලන්න. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා.